Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදිනම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ පාන් පිටි නැතුව ඒ වගේම බිත්තර බටර් මේ කිසි දෙයක් පාවිච්චි කරන්නේ නැතුව රසවත් කේක් එකක් හදන විදිහ. ඉතින් මම අද ඔයාලට හදන්න කියලා දෙන්නේ අපේ රසයට ගැලපෙන දේශීය විදිහට හදන වන්ඩු කේක් එකක්. ඉතින් මේ කේක් එක 100%ක්ම පොල් කේක් එකට සමානයි. හැබැයි පොල් කේක් එකට තරම් වියදමක් අපිට මේ කේක් එකට යන්නේ හරිම අඩු වියදමක් යන්නේ. ඉතින් අපි බලමු මේ රසවත් පහසු අඩු වියදම් කේක් එක කොහොමද හදන්නේ කියලා. ඉතින් මීට කලින් මම ඔයගොල්ලන්ට කියලා දීලා තියෙනවා බටර් නැතුව බීටර් නැතුව ඒ වගේම එක බිත්තරයකින් ලිපේ පොල් කේක් හදන විදිහ, ඒ වගේම ලිපේ බනනා කේක් සහ චීස් නැතුව පිට්සා හදන විදිහ. ඒ වීඩියෝස් වලට අදාළ ලින්ක්ස් මේ වීඩියෝ එකට පල්ලෙහා තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ මම දාන්නම්. කැමති නම් ගිහින් අරබන්න පුළුවන්. මම මේ කේක් එක හදන්න පාවිච්චි කරන්නේ රුලන්. මෙතන රුලන් ග්‍රෑම් 150ක් අරගෙන තියෙනවා. රුලන් ගද්දි බ්ලෙන්ඩ් එකේ හොඳ පවුඩර් එකක් වෙනකන් කොටලා ගන්න. රුලන් නැත්නම් පාන් පිටි පාවිච්චි කරන්න පුළුවන් මෙතනදී. මම රුලන් ටික මේ වගේ ලොකු මික්සින් බෝල් එකකට දාගන්නවා. ඊළඟට මම මේකට ඊට්ස් දෙහඳි කාලක් එකතු කරනවා. ඔයාලට ඊට්ස් වෙනුවට ආප සෝඩා, බේකින් පවුඩර් මේ දෙකම පාවිච්චි කරන්න පුළුවන්. ඒ දෙක දැම්මම පිපුම් කාලය වෙනස් වෙනවා. ඒත් එක්කම සීනි තේ හැඳි එකක් එකතු කරා. ඒ වගේම ලුණු තේ හැඳි කාලක් එකතු කරනවා. ඊළඟට මම පොල් කිරි මිලිලීටර් 250ක් එකතු කරනවා. ඔයා මෙතනදී පාන් පිටි පාවිච්චි කරනවා නම් අවශ්‍ය පොල් කිරි ප්‍රමාණය අඩු වෙනවා. පොල් කිරි වෙනුවට ඔයාට ඕන නම් ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරන්න පුළුවන්. දැන් මම මේ ඔක්කොම හොඳින් මිශ්‍ර කරනවා. ඉතින් මම එකතු කරපු පොල් කිරි සාමාන්‍ය රස්නේ පොල් කිරි. මේක විනාඩි කිහිපයක් මේ විදිහට හොඳින් මිශ්‍ර කරන්න. අපේ රුලන් මිශ්‍රණයේ ඝන ගතිය මෙන්න මේ විදිහට වැක්කිරෙන මට්ටම තමයි තියෙන්න ඕනේ. ඔයාලට පේනවා ඇති. ඊළඟට මම කරන්නේ මේක ඔඩින් වහලා පැයක් පිපෙන්න තියෙනවා. ඊළඟට මම මේකට දාන්න පැණි පොල්ලයක් හදා ගන්නවා. මම දැන් යන්නේ ඒක හදන්න. පැණි පොල් එක හදා ගන්න අපිට පොල් කෝප්ප එකක් වගේ අවශ්‍ය වෙනවා. සාමාන්‍යයෙන් ලොකු පොල් කිටි භාගයකින් පංගුවක් වගේ ප්‍රමාණයක්. ඊට අමතරව සීනි ග්‍රෑම් 150ක් අවශ්‍ය වෙනවා. වතුර කෝප්ප කාලයකට වඩා චුට්ටක් අඩුවෙන් අවශ්‍ය වෙනවා. මෙතන බැදලා පුංචි කෑලි වලට කපාගත්ත රටකජු ටිකක් අරගෙන තියෙනවා. ඊට අමතරව එනසාල් ටිකක් කුඩු කරගෙන අරන් තියෙනවා. මගේ පොට් එකක් ලිපෙන් තියලා සීනි ග්‍රෑම් 150න් 75ක් වගේ දාගන්නවා. සීනි ටික දිවෙන්න පටන් ගන්න කලින් මේ විදිහට හොඳින් හැඳි ගන්න. එහෙම නැත්නම් සීනි ටික පිච්චෙන්න පුළුවන් එකතන තියෙද්දි. දැන් ඔයාලට පේනද සීනි එක දියවිගෙන එනවා කියලා. මෙන්න මේ වෙලාවේදී අපි භාජනයේ එමියද සොලවමින් සීනි ඔක්කොම හොඳින් දිය වෙන්න ඉඩ හරින්න ඕනේ. සීනි ටික මේ විදිහට හොඳින් දිය වුණාට පස්සේ මේ විදිහට හොඳින් හැඳි ගන්න. සීනි ටික ලස්සන පාටයකට කැරමල් වුණාට පස්සේ මම වතුර එකතු කරනවා. මෙතනදී අපි එකතු කරන්න ඕනේ හොඳින් නටන උණු වතුර. ඊළඟට මේ වගේ හොඳින් හැඳි ගා ගන්න. ඊළඟට මම ඉතිරි සීනි ටිකත් එකතු කරලා හොඳින් මිශ්‍ර කරනවා මේ විදිහට. ඊළඟට ඒ සීනි ටිකත් හොඳින් දිය කර ගන්න ඕනේ. සීනි ටික හොඳින් දිය වුණාට පස්සේ මම පොල් ටික එකතු කරනවා. දැන් පොල් ටික පැන් එකත් එක්ක මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. ඉතින් ඔයා අද නම් මොල්ලාට මගේ වීඩියෝ එකක් බලන්න ඔයගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තාම subscribe කරලා නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් තවත් කෙනෙක්ට බලන්න share කරන්න. පොල් ටික හොඳින් මිශ්‍ර කරගත්තාට පස්සේ මම කජු ටිකත් එකතු කරා. රටකජුත් එකතු කරලා හොඳින් පොල් එකට මිශ්‍ර කරගන්න ඕනේ. ඊළඟට මම එනසාල් කුඩු ටිකක් දාගන්නවා මේ විදිහට. ඊළඟට මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. අපි හදාගන්න පැණි පොල් එක ගොඩාක් හිඳෙන්න දෙන්නේ නැහැ. මේ වගේ පැණි ගතියක් තියෙන්න ඕනේ. මෙන්න මේ මට්ටමේදී මම පැණි පොල් එක ලිපින් ඉවත් කරගන්නවා. පැයකින් පස්සේ ඔයාලට පේනවා ඇති මගේ රුලන් මිශ්‍රණය හොඳින් පිපිලා තියෙන්නේ කියලා. ඔයාගේ රුලන් මිශ්‍රණය මෙන්න මේ විදිහට හොඳින් පිපිලා තියෙන්න ඕනේ. ඊළඟට මම රුලන් මිශ්‍රණය මෙන්න මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා ටික වෙලාවක්. දැන් මම මේකට හදාගත්ත පැණි පොල් එක දානවා. මේ වෙදි පැණි පොල් එක හොඳින් නිමිලා තියෙන්න ඕනේ. දැන් පැණි පොල් ටික රුලන් මිශ්‍රණයත් එක්ක මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. මේ විදිහ අපේ වන්ඩු කේක් මිශ්‍රණය ලෑස්ති. ඉතින් ඔයාලගේ වන්ඩු කේක් බැටර් එක මෙන්න මේ පදම තියෙන්න ඕනේ. ඊළඟට මම කේක් එක දාගන්න වැක්ස් පේපර් එකක් එලපු මේ වගේ භාජනයක් අරගෙන තියෙනවා. ඉතින් ඔයාලට වැක්ස් පේපර් එකක් නැත්නම් කෙසෙල් කොලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට කේක් බැටර් එක මේකට දාගන්නවා. දැන් මේ කේක් එක මේ විදිහට හොඳින් මට්ටම් කරගන්න. මම මේ පාවිච්චි කරන භාජනය ලීටර් 1ක කැපැසිටි එකක් තියෙන භාජනයක්. ඊළඟට අපි මේ වන්ඩු කේක් එක ස්ටීම් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට ස්ටීම් කරන්න පුළුවන් ඕනම භාජනයක් කේක් එක දාගන්නත් පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍ය විනාඩි 45ක් 50ක් වගේ කාලයක් මේක ස්ටීම් කරගන්න ඕනේ. ඉතින් විනාඩි 45ක් 50ක් වගේ ගිය තැන වඩ පෙනේ අපේ වන්ඩු කේක් එක හොඳින් තැම්බිලා තියෙනවා.
මේක ලිපින් ඉවත් කරන්න කලින් කුරටයක් හරි එහෙම නැත්නම් මේ වගේ බැම්බූ ස්ටික් එකක් හරි ගහලා බලන්න හොඳින් මේක තැම්බිලාද කියලා. කුර තෙත නැතුව ඇලෙන්නේ නැතුව ක්ලීන්ව ඇවිත් තියෙනවා නම් අපේ වණ්ඩු කේක් එක ලෑස්ති බහන්න. දැන් මේක ලිපින් බා ගන්න ඕනේ. ඊළඟට මම කරන්නේ කේක් එක මේ විදිහට භාජනෙන් එළියට ගන්නවා. දැන් වණ්ඩු කේක් එකේ පාර්ච්මන්ට් පේපර් එක ඉවත් කරලා හොඳින් නිවෙන්න ඉඩ හරින්න ඕනේ ටික වෙලාවක්. වණ්ඩු කේක් එකේ හොඳින් නිවුණාට පස්සේ මම මේකෙන් කෑල්ලක් කපලා පෙන්නනවා ඔයාලට කොහොමද ඇතුළ කියලා. ඇත්තට මම ඔයගොල්ලෝ මුලින් කිව්වා වගේ මේක පොල් කේක් එක රසයට ගොඩාක් සමානයි. ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා ඇති ඇතුළ පිටේ හැමතැනම හරිම ලස්සන පැණි පාටක් තියෙනවා කියලා. ඒ වගේම හොඳ සුවඳක් මේක තියෙනවා. ඊට අමතරව හොඳ සොෆ්ට් ගතියක් තියෙනවා. ඉතින් ඔයාලත් මේ අඩුවේ දම් රසවත් වණ්ඩු කේක් රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.